සුපසක් කිවික නම් දැම විදක් චැනලකට ඉතින් ඔන්න ම දින තිරකොට ෆිල් මොර ලෙවන් ටියටෝරියල් එක ඉතින් ඔල ටික්ටොක් විඩියස් බලන ඇති දන්න ති ඔගොල ටික්ටොක් විඩියස් බලනවා කිය ඉතින් ඔගොල් දකඇති ටික්ටොක් එකේ තියෙනවා ඩාන්සිං වීඩියෝ ඒ ඩාන්සිං විඩියස්ල සමහක් කියවල තියෙනවා කැරක්ට එක නටන කොට ඒ නටන පුද්ගල අනුව කැමරා එකත් එහාට මෙහාට මූවෙනෝගේ අපිට පේනවා ඉතින් අපි බලමු කොහොම දන්න ඒ ෆෙක්් එක අපි ෆිල්මොරල් ලෙවන්න එකින් හදාගන්න කියලා මං හිතනවා ටික්ටොක් කරනවාටන ගොඩක් පැදගත් වෙයි කියලා මේ වීඩිය එක ඉති මේඩි බාන කල දැම්ම ගහිල පලති නට සස්කයි බන්න ලික් කල බෙල්ල ේෂන් ඔල් කිය දාගන්න එතට මන්දාන අලු වීඩියස් ගවට්ම ගන්න ගන්න පුළොන්ගෙන එන විඩිගතරතම වීඩියකට ඔවලෝ දිසානයක ඉතින් අද අපි බලමු කොහොමද ෆිල්මොර ලෙවන් එක ෆේක් කැමරා ඇනිමේෂන් එක හදාගන්න කියලා මේ ක්‍රමය ගොඩක් දුරට පාවිච්චි කරන TikTok වීඩියෝස් වල. ඉතින් අපි බලමු කොහොමද මොබයිල් ඇප් එකකින් නැතුව මේක ෆිල්මොර ලෙවන් එකෙන් හදාගන්න කියලා. අපි මුලින්ම අපේ ෆිල්මොර ලෙවන් සොෆ්ට්වෙයාර් එකට. ඉතින් ඔයාලට පේනවා මම මේකෙන්ට පෝර්ට්‍රේට් වීඩියෝ එකක් ඉම්පෝර්ට් කරගෙන තියෙනවා. ඔයාලට ඕනම් පුළුවන් මෙතෙන්ට ලෑන්ඩ්ස්කේප් වීඩියෝ එකක් වුණත් ඇඩ් කරගන්න. ඉතින් සාමාන්‍ය මේ ෆෙක්ට් එක ටික්ටොක් වල යන නිසා තමයි මම කිව්වේ මේක පෝර්ට්‍රේට් වීඩියෝ තිබ්බොත් හොඳයි. සාමාන්‍ය පෝර්ට්‍රේට් වීඩියෝස් තමයි මම දැකලා තියෙන ගොඩ දුරටම මේ ෆේක් කැමරා ඇනිමේෂන් එක තියෙනවා. ඉතින් ටික්ටොක් වල ඩාන්ස් වීඩියෝස් තියෙනවා දැකලා ඇති ඔයගොල්ලෝ. ඒ නටන කෙනා අනුව කැරක්ටර් එක එහාට මෙහාට මූව් වෙනකොට කැමරාවත් ඒ ඉන්න කෙනා අනුව සබ්ජෙක්ට් එක අනුව මූව් වෙනවා එහාට මෙහාට. ඉතින් ඒක සාමානෙන් ෆේක් කැමරා ඇනිමේෂන් එකක් කියලා කියන්න පුළුවන්. මොකද කැමරාව ස්ටේබල්ව තියලා අපි වීඩියෝ කරලා ඒක එඩිටර් එකකින් තමා කැමරාව එහාට මෙහාට මූව් වෙන විදිහට හදාගන්න. ඉතින් අපි බලමු අපේ ෆිල්මොර ලෙවන් එකකින් කොහොමද මේ වීඩියෝ එකක් ඒ විදිහට හදාගන්නේ කියලා. දැන් ඔයාලට පේනවා මම මෙතන වීඩියෝ එකක් ඉම්පෝට් කරගෙන තියෙනවා. අපි පොඩ්ඩක් ඒ වීඩියෝ එක ප්ලේ කරලා බලමු. ඉතින් ඔයාලට පේනවා මේකේ නටන කෙනා ඉන්නේ. සබ්ජෙක්ට් එක ඩාන්ස් කරාට කැමරා එකේ මෝෂන් එකක් පේන්නේ. ඒ කියන්නේ ඩාන්ස් කරන කෙනා එහාට මෙහාට මූව් වුණාට කැමරාවක් එහාට මෙහාට එන්නේ. අපි දැන් හදන්න යන්නේ ඩාන්ස් කරන කෙනා එහාට මෙහාට උඩට පල්ලෙහාට වගේ යනකොට කැමරාවත් උඩට යන්න පල්ලෙහාට යන්න දෙපැත්තට යන්න අන්නේ විදිහට පොඩි මූවමන්ට් එකක්. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ ටයිටල්ස් වලට ගිහිල්ලා ටයිටල්ස් ආයි තියෙනවා මෙතන ටයිටල්ස් කියලා. එතන තියෙනවා ඩිෆෝල්ට් ටයිටල්ස් කියලා. ඒ ඩිෆෝල්ට් ටයිටල් එක අරගෙන අපි ලේයර් එකකට දාගන්න ඕනේ. උඩ ලේයර් එකට දාන්න. වීඩියෝ ක්ලිප් එකට උඩ ලේයර් එකෙන් තමයි ඒක දාගන්න ඕනේ. ඒක අරගෙන ඔයාලට පුළුවන් මේ ටයිටල් ලේයර් එක ඩිෆෝල්ට් ටයිටල් ලේයර් එක ඩබල් ක්ලික් කරලා ඒකේ කස්ටමයිසේෂන් වලට ගිහිල්ලා ටයිටල් හීකෙන් තැන්ට ප්ලස් මාක් එක දෙන්න. මං හේතු ගැන ප්ලස් මාක් දාන්න. ඔයාලා මේ විදිහට මුලින්ම කරගන්න ප්ලස් මාක් එක දීලා මෙතනින් ඔයාලා කලර් එකක් දෙන්න වීඩියෝ එකේ ඉස්මතුලා පේන විදිහට. දීලා ඊට පස්සේ මම මෙතන වැඩි කර ගන්නවා අපේ සයිස් එක ප්ලස් මාක් එක. ඊගරලා මම ඕකේ දෙනවා. ඕකේ දීලා අපිට මේ ඇනිමේෂන් එක හදන්න කලින් අනිවාර්යයෙන්ම අපේ වීඩියෝ එක ටිකක් zoom කරගන්න වෙනවා. මොකද මේ ඇනිමේෂන් එක වෙනකොට සාමාන්‍ය මෙහෙම යනවා මේ විදිහට උඩට පල්ලට යනකොට ඒ වටේම බ්ලැක් බාස් වගේ ඉතුරු වෙන්න පුළුවන්. ඒක නිසා අපි මේක zoom කරගන්න ඕනේ. ඉතින් ඒකට මම කරන්නේ ඩබල් ක්ලික් කරලා අපේ වීඩියෝ ලේයර් එක ඒකේ බේසික්ස් යට තියෙන ට්‍රාන්ස්ෆෝම් එක. ට්‍රාන්ස්ෆෝම් එකට ගිහලා ස්කේල් කියලා තියෙනවා. ස්කේල් එක වැඩි කරගන්න. මෙහෙම ස්කේල් එක වැඩි කරගෙන ඔයාට ඕන පොසිෂන් එකේ x එක දිගේ පොඩ්ඩක් උඩට උස්ස ගන්න පුළුවන්. ඒක සම්පූර්ණ රූපෙම පේන විදිහට. ඉතින් වට මේ විදිහට දීලා මේක ඕකේ දෙනවා. ඉතින් ඔයාලට පේනවා ප්ලස් මාක් එක දාන්න හේතුව මේ ප්ලස් මාක් එකේ තියෙන විදිහ තමයි අපි මෙයාව සෙන්ටර් කරගන්නේ හරියටම. එතකොට ඔයාලට මම කරනකොට තේරෙයි කොහොමද මේක ඇයි ප්ලස් මාක් එක දාන්න හේතුව කියලා. දැන් අපි මුලින්ම කරන්නේ ආයි අපේ වීඩියෝ ක්ලිප් එක ඩබල් ක්ලික් කරලා
යන්න ඕන මෙතන ඇනිමේෂන් කිය ටැබ් ඇනිමේෂන් එක කස්ටමයිස් කියගත් තිය අන්න ඒකට යන්න ඉතින් දම අප ෆ්‍රම්ස් ඇඩ් කරගන්න දැම් මම මෙතනින් මුලින්ම මෙත ඇඩ් කියලපෙන මෙතරින් ෆම් ඇඩ් කරගන්න ඊපසම පොඩ්ඩක් මේක ෆ්‍රේම් බයි ෆ්‍රේම් තමි කරගන්න ඕනේ මම මෙහෙම ෆ්‍රේම්ස් දෙකක් තුනක් හෙම ගෙන දැ ඉනිවස්සේ වාට පේ පස්මාගේ පොඩ්ඩක් ගෙන මේ පැතරගේ ඇවිල් ඒක මම ප්‍රස්මාක් එක එහිමම තිය මොකද ප්‍රස්මාක තින සෙන්ටන ම වීඩියෝ කලිප් කලා වීඩියෝ කලිප් එක පොයිෂන් එක XY ඇක්සිස්වලට මං මූ කරගන්න දැන් මම මෙතන පොයිෂන් එක වයි හොමම තියල මේ විදිටම තියලා එක්ක්සිස් එක දිගේ අපි මේ පැත්තට ගෙන හරින පැත්තට ගෙනිය මේ දිට ගාන්ට පෝෂන් කරගන්න මේ දිට වාට මේ කරනකොට වාට මෙත වීඩියෝ කලිප්කම් පේ ඩොට්ස් වගේක් කැඩ්න ඒ කියන්නේ කී ෆ්‍රේම් සැඩ්න තින් අපිට මෙතන අයි ඇඩ් කිය දෙන්න දෙන්න අපි පලේහෙඩ් එක ගිහිල් එහටම හට කරන විදිහට අපි වැලිව වෙනස් කරන විදිහට මෙතන කී ෆ්‍රේම කොටෝම ඇඩ්ඩෙන මේ විදිහට අපිට දිගටම මෙයාගේ මෝෂන් එක ඉවරණ කම්ම ෆ්‍රේම්ස් ඇඩ් කරගන්න වෙනවා ඉතිම මේඩියට ඇඩ් කරගෙන යනවා දෙම පල්ලෙහට යනවා ඇතුර ම වයික්සිස්ගේ දිගේ වීඩියෝ කලිප් එක උඩට ගෙන ඒ කියන්නේ වයි එක වැඩි කරගන්න අඩු කරනවා නෙමේ ආය එක් එක අපි අය අඩු කරගන්න ඒදිට එක් අඩු වැඩි වයි අඩු වැඩි කරගන්න ඕනේ දීල තියෙන වැලිව් එක ආය මම ඉදිරිකරන ආය මේ දිරගෙනිය ඉං වල මතක තියාගන්න ඕන අනිවාර්යෙන්ම අපේ ටෙක්ස්ටලේර එක මුකුත් කරන්නේ නැහැ මේ විදිහට වැලිව් එක හදහද උගලොන්ට වැඩේ කරගන්න තමා තියෙන් මෙහෙමන ඔවුඩට අයමපොට මේ දිට ගෙනිය හරිට සෙන්ට කරගන්න වගේ ඇහේ මට්ටම සෙන්ට කරගන්නඩ මත් මගේ ඇහේ මට්ටමතම මේ සෙන්ට කිරීම කරන්න ඔන්ට වැඩි ප්‍රශ්නයක් වෙන්නේ මොකද කොහමත් මේක ෆේක් කැමරා මෝෂන් වීඩියක් නිසා මේගේ පලනට අයිටක් ගල පල්ලට නිච්චා මෙම වැලික හදාගත්තා එක්යි තමයි උගලන්ට මෙතන ඉට පස්සේ වැලිය නස් කරන්තින වෙනම වැලිය කිසි දෙයක් නස් කරන්න යන්න ස්කේල ගඩිකරට පස්සේ ඕගලන් තියෙන්නේ කස්ටමයිස් එක පොයිෂන් වල එක්යි වැලිය වෙනස් කරගන්න විතරයි තින් පොඩි වීඩියක් උනහම ඔගලන්ට හර ලේසිම එක කරගන්න පුළුවන් ඔගල ටික්ටොක් කල වගේ තප්පර තිහයි විනාඩිය වගේ වීඩියෝ සැඩ්වන හින්ද ඔගොන් ටක්ටක් ගල මේ විඩියෝස් එඩිට් කරගන්න හැකියාවත් තියෙනවා දිංවට ෆිල්ම්මෝරා එක්ද ලෙවන්ද කියලා ප්‍රශ්නයන්නේ කී ෆ්‍රේම්ස් ඇඩ් කිරීමේ පහසුකම තියෙනවන පුළුව මේ වීඩියෝ කලිප් එක යුණකම්ම ගොල්ල ඔගොලොන්ට අවශ්‍ය ප්‍රමාණයට කී ෆ්‍රේමට ගතිකෙන වීඩියෝ එක ලෙන්ත කනුව වට කී ෆ්‍රේම්ස් ඇඩ් කරගණ්ඩ වෙලාව යනවා එකකිවේ පොඩි තප්පර ගානක වීඩියෝක් ගත්ත තුවලට හරි ලේසින් ඉක්මන්ට මේ වැඩි ඉවර කරගන්න පුළුව වට පුළුවන් මේක ඕන්න ඔයාට ප්ලස්මාක් එක මේ කෙනගේ මූන්ට උනත් ඇඩ් කරගෙන වැඩේ කරගන්න ඉතින් ගොල එක ටයි කර බලන්න මේ හවගේ තැනත් තොරගත්තේ ලේසි අපට ඉක්මට ට්‍රැකින් කරගන්න වේදිහට මොද මූුණ සාමානයෙන් හරපට ගොඩාක් ඇඩිමේට්න නිසා අපට මේගේ තර තොරගත්තම ටක්ගා ලේසි කරගන්න ඔන්න අපෙන ප්ලේ කරලා බලමු කොහොමද අපට බලාගන්න පුළොන්ගන්නේ කියලා
අන්නේ විදිට වාට පුළුවන් මේ වගේ ෆේක් කැමරා ඇනිමේෂන් එකක් ඇඩ් කරගන්න ඔගොල්ලොගේ වීඩියකට ඉතින් හරිම ලේසි ඔගොල අත්හදා බලන්න ඔගොල්ල අලුදයක් එක්ස්පිරියන්ස් කර බලන්න මේ වගේ ඇනිමේෂන් සරා දැම මේක සාමාන බිච්ක කියලා දුන්න ගොන්ට කැමතින මේ ප්ලස්මාක් එක එයාගේ ෆේස් එකට වගේ හදාගෙන ඔයාලා ඉදිට ඇනිමේට් කරත් බලන්න ඉතින් ගොලු ඔයාලගේ අතේ තම ඕක තියෙන්නේ ඉතින් මම හිතන මේඩිවලට ගොඩක් කතගත් වෙන්න ඇති කියලා ටික්ටොක් කරන ඔයාලා ඩාන්සිං විඩියෝස්ගේ කරනවන ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ෆේක් කැමරා ශේක්ක් හදාගන්න ෆේක් කැමරාශයෙක් එත පුළුවන් ෆේක් කැපර නිමේෂන අපි කරන්න පුළුවන් තින් කොයි විදිහට වුණත් එකම කිව්වත් එක්කම දේ තමා වෙන්නේ මංගතන මේ විඩිය වලට වැදගත් පෙන්ට ඇති කියලා මොද ටික්ටොක් කරනවනම් කට්ටිය ඩාන්සිං වගේ කරනවන වලට මේ වික වැදගත් වෙනවා මොකද මන් දැකතිනවා පිටට ටික්ටොකස්ලත් පවා මේ දේ කරලත් තියෙන මේ දිට ඇනිමේෂන් හදාගෙන ශේක හදාගෙන කරන එතකොට අර වීඩියෝකේ තියෙන පාලු ගතිය නැතියෙනවා ඇහැ රීෆෙක්ෂණ ගතියක් තියෙනවනික එකට අමුත්තුම ලුක් එකක් ඇඩ් වෙනවා පේකමරා ශේකයක් නිසා දි අත්හදාබාන මේදේ මොබයිල් එකින් කරන්න බැරි අයට ක්‍රමත්තම ම ෆිල්මොර ලෙවන් එකින් කියලදුන්න ඉතිවාට ලෙවන් ඕගහකින් පුළුවන් වෙනවා මේ දේ කරගන්න එන මේ ගල ියස් බලන්න ඕන්න දැම්ම ගහිල පලට සබස්ක්‍රයිබන්න කලික් කල බෙල කලට නොටිකේෂන් ඕල් කියදාගන්න එතකොට විතර නොටිකේෂන් ඕල් දාගතුරවාට මන්දානල් වීඩියෝස් ගවටම ගන්න ගන්න පුළුවන් වෙන්නේ නැතිවුණොත් ඔවලන්ට කර හොයන්න වේ ඉතින් ඉළං විඩි හම්න වට සුබ දවසක් මවලෝ දිසනයි